ඊළඟට මේ පාඨමාලාව ගැන කතා කරන්න ඕනේ. මොකද මේ පාඨමාලාව විශේෂයෙන්ම අද දිනේදී දැන් මේ 2025 වසරේ බලපු සෙකන්ඩ් ලැන්ග්වේජ් සිංහල ප්‍රෝග්‍රෑම් වලින් හොඳම ප්‍රෝග්‍රෑම් එක. ඔය ඒක කියන තැන මම හොඳ නම් හොඳ කියලා නරක නම් නරකයි කියලා බයිනවා. ඒක මගේ හැටි. හරි? මොකද අද ඔයගොල්ලන්ගේ ඇනවුන්සින් කරපු සියලු දෙනාම බොහොම හොඳට උච්චාරණය කරා. සින්දු කියපු අය, ඩ්‍රාමා කරපු අය, Group song, solo song, duet මේ සියල්ල ඒ වගේම තව අගය කළ යුතු දෙයක් තමයි ඇරබික් සෝං එක තියෙන්නේ. මොකද අපි මෙතන උගන්වන්නේ සංහිඳියාව. සහජීවනය නම් අපි මුස්ලිම් ජනතාවටත් මෙතන කොහොමද ගන්න අවස්ථාවක් දෙන්න ඕන. ඒ නිසා අද ප්‍රෝග්‍රෑම් එක හැම පැත්තෙම බැලන්ස්. ඇනවුන්සින් පැත්තත්, ඉදිරිපත් කිරීම පැත්තත්, ඩ්‍රාමා එක පැත්තත්, welcome dance එක පැත්තත්, පාඨමාලාව පිළිබඳ අදහස් දක්වපු දෙන්න ගැන බැලුවත් මේ සියල්ල බොහොම හොඳට සංවිධානය කරලා තියෙනවා. එහෙනම් ඒක වෙනුවෙන් මම ඇත්තටම නෞෂාද් මහත්මයාටත්, රිහානා මහත්මියටත්, ඒ වගේම රිහාන් මහත්මයාටත් ස්තුති වනවා..